සුබ උදෑසනක් වේවා සියලු දෙනාටම තෙරුවන් සරණයි. මාතලේ යටවත්ත දික්කුඹුර ශ්‍රී විජිතාරාම විහාරස්ථානයේ වැඩ ඉන්න ගරුතර මහා සංඝරත්නයට මෙන්ම සතර දිසාවෙන් වැඩම කරන මහා සංඝරත්නයේ පරිහරණය සඳහා ඉදිකිරීමට ආරම්භ කරන ලද සංඝාවාස ගොඩනැගිල්ලේ බිම්මහලේ කාමර 4ක් සහ බාත්රූම් 2ක වැඩ කටයුතු මේ වෙනකොට සම්පූර්ණයෙන්ම නිම කරගන්න පුළුවන්කම ලැබුණා. ඒ සඳහා ශ්‍රම දායකත්වයෙන් දායකත්වයේ දැරූ ආරක්ෂක අංශයේ සියලුම දෙනාටත් ඒ වගේම ද්‍රව්‍යමය වශයෙනුත් මූල්‍යමය වශයෙනුත් උදව් උපකාර කළ පරිත්‍යාගශීලී පින්වත් දායක දායිකාවන් හැම දෙනාටමත් මේ අවස්ථාවේදී මම පුණ්‍යානුමෝදනා කරනවා. අපි තව වැඩ කටයුතු රාශියක් තියෙනවා මෙහි නිම කරන්නට. ඉදිරි වැඩ කටයුතු පිළිබඳව පසුව ඔබව දැනුවත් කරන තෙක් සියලු දෙනාටම යහපතක් වේවා.